අයිබෝන් සුබ දවසක් යාළුවනේ මිස්ටර් YouTube channel එකට ඔයගොල්ලන්ව ආදරෙන් පිළිගන්නවා. ඉතින් අදත් අපි අරන් ඇවිල්ලා තිනවා ඔයගොල්ලන්ට ඉතාමත්ම වැදගත් කියන ඇප් එකක්. මේ ඇප් එක තමයි මේ අපි දැන් කලින් සැරේ වීඩියෝ එක කරේ Ielts speaking ඇප් එක. මේ සැරේ වීඩියෝ එකකින් මම කරන්න බලාපොරොත්තු වෙන ඒ වගේම Ielts වලට තියෙන පැකේජ් එකේ තව එකක් තමයි listening කියන්නේ. listening පැකේජ් එකට ඔයගොල්ලන්ට ඉතාමත්ම වටිනා කියන ඇප් එකක් තමයි මම අද අරන් ඇවිල්ලා තියෙන්නේ. අපි බලමු වැඩි වෙලාවක් ගන්න නැතුව මේ ඇප් එක මොකක්ද කියලා Play Store එකට ගිහිල්ලා අපි Play Store එකේ ගාවට ගිහලා Play Store එක select කරලා අපි මෙතන search කියන තැන අපි type කරන්න ඕනේ. ඔයගොල්ලන්ට මෙතන පේනවා Ielts listening කියලා එකක් තියෙනවා. අන්න ඒක අපි type කරලා දැන් search කරොත් එහෙම ඔයගොල්ලන්ට පල්ලෙහාට එනවා Ielts listening වලට සම්බන්ධ apps ගොඩක් එනවා. මේකේ මම select කරගත්තේ මෙන්න මේ headphone එකක් වගේ තියෙන Ielts listening practice total ISDL listening practice කියන app එක තමයි. මේක මම download කරලා install කරලා තියෙනවා. මේක 4.8 ratings තිබ්බ. ඒක තමයි මම මේක download කරලා install කරලා තියෙන්නේ. පොඩ්ඩක් මේක පල්ලෙහාට ගිහලා බැලුවොත් ඔයගලන්ට පේනවා මෙන්න මෙතන 4.8 ratings තියෙනවා මේ app එකට. ඉතින් අපි ගිහලා බලමු මේ app එක කොහොමද තියෙන්නේ කියලා. මේ app එක download කරගත්තට පස්සේ ඔයගලන්ගේ display එකේ මෙන්න මේ වගේ icon එකකින් තමයි මේ app එක පෙන්නන්නේ. එතකොට අපි මේක touch කරලා මේ app එක open කරගත්තොත් මෙන්න මේ වගේ desktop එකක් තමයි ඔයගලන්ට පේන්නේ එන්නේ. ඊට පස්සේ මෙතන තියෙන ඔයගලන්ට get started කියලා. එතකොට මේක අපි get start කරපුවාම පටන් ගන්නකොටම එනවා මේ app එකේ කොහොමද මේ app එක use කරන්න කියලා tips වගේක් එනවා. මේ තියෙන මෙතන ඔයගලන්ට පේනවා follow the guidelines to do the test කියලා තියෙනවා. මේක test එක කරන්න කොහොමද මේක තියෙන්නේ කියලා. මේක parts 4ක් තියෙනවා, ප්‍රශ්න 40ක් තියෙනවා. එතකොට මේ ප්‍රශ්න 40 parts 4ක් තියෙනවා. පළවෙනි part එක ඉවරලා තමයි ඔයගොල්ලෝ ඊළඟ part එකට යන්න තියෙන්නේ. පළවෙනි part එකේදී ඔයගොල්ලන් ප්‍රශ්න ටික කියවන්න යම්කිසි වෙලාවක් හම්බෙනවා. ඊට පස්සේ තමයි ඔයගොල්ලන්ට මේකේ ඩයලොග් එක ඇහෙන්නේ. අපි මේක ටුටක් කරලා බලමු. එතකොට ඔයගොල්ලන්ට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි. අපි මෙතන ඕකේ කරලා ඉවරලා ඊපම ඔයගොල්ලන්ට මෙතන පේනවා මෙන්න මේ වගේ තමයි section 1 එක part A එක තියෙන්නේ. question 1 to 10 කියලා තියෙනවා. එතකොට මෙතන ඔයගලන්ට පේනවා මෙහෙම පල්ලෙහාට ආපුවාම මෙතන තියෙනවා start listening කියලා option එකක් තියෙනවා. මෙතන score එක කියලා තියෙනවා. මෙතන මේ 1 to 10 answers අපිට ලියන්න තමයි තියෙන්නේ. අපි බලමු මේක කොහොමද වෙන්නේ කියලා. මේක මුලින්ම අපි මෙතන start listening කියන එක බලමු. Section 1. You will hear a conversation between a clerk at the help desk of a transport and travel agency and a woman who is asking ඔයගොල්ලන්ට මෙතනදී questions ටික කියවන්න වෙලාවක් හම්බ වෙනවා. ඊට පස්සේ questions ටික කියවලා ඉවරනාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන dialogue එක ඇහෙන්න පටන් ගන්නවා. එතකොට ඒ dialogue එක ඇහෙනකොටම ඔයගොල්ලන්ට මෙන්න මෙතන මේ පල්ලෙහා තියෙන box එක ගාව touch කරලා ඔයගොල්ලන්ගේ answer එක type කරන්න තියෙනවා. මම මෙතන ඊළඟ උදාහරණයකට answer එකක් දෙනවා. අපිට මේක වීඩියෝ එක ඉස්සරහට කරන් යන්න ඕන නිසා ඔයගොල්ලන්ට ටිකක් වෙලාවක බලන්න මේක මේ conversation එක කොහොමද ඔයගොල්ලන්ට මේක ඇහෙන්නේ කියලා අපි එකක් ටුට්ටක් බලමු. You will see that there is an example that has been done for you. On this occasion only, the conversation relating to this will be played first. Good morning. Good morning, madam. How can I help you?
Well, I'd like to get to Camden Town from Highgate Village tomorrow before 10 a.m. Did you say Highgate Park or Highgate Village? I said Highgate Village from Camden Town. You sure? Yes, I should know where I'm going. Right. So Highgate Village from Camden Town. No, sorry. I should have said Camden Town from Highgate Village. Well, that's what I thought you said. And how are you planning to get there? By bus or train? The woman wants to go to Camden Town. So Camden Town has been written in the space. Now we shall begin. You should answer the questions as you listen, because you will not hear the recording a second time. Listen carefully and answer questions 1 to 5. Good morning. Good morning, madam. How can I help you? Well, I'd like to get to Camden Town from Highgate Village tomorrow before 10 a.m. Did you say Highgate Park or Highgate Village? I said Highgate Village from Camden Town. You sure? දැන් එතකොට අන්න ඒ විදිහට ඔයගොල්ලන්ට කන්වර්සේෂන් එක දිගටම අහගෙන යන්නත් පුළුවන්. එතකොට ඒගොල්ලන්ගම ගයිඩ්ලයින්ස් දෙනවා කොහොමද අපිට මේක කරගන්න පුළුවන් කියලා. ඉතින් අපි මේක දිගටම යන්න මම ජස්ට් මේ ආන්සර්ස් වලට මොනවා ටිකක් ටයිප් කරන අපි මේක වීඩියෝ එක දිගටම කරගෙන යන්න ඕන නිසා. ඔයගොල්ලෝ ආන්සර් එක ටයිප් කරලා මෙතන මේ රයිට් මාක් එක තියෙන යන්නේ රයිට් මාක් එක තමයි ටච් කරන්න ඕනේ. ආන්සර් එක ඕකේ කරන්න. මේක මේ කන්වර්සේෂන් එක යනකොටම තමයි ඔයගොල්ලන් ආන්සර්ස් දෙන්න ඕනේ. ඒක නිසා ඔයගොල්ලන්ට පොඩි පැන්සල් එකකින් පොඩි මාක් එකක් දාගන්නත් පුළුවන්. ආන්සර් එක පැත්තකින් ලියා ගන්න පුළුවන්. ඊට අමතරව මේ ඔයගොල්ලන් මෙතන ක්වෙස්චන්ස් 40ක් තියෙනවා. 40 මේ වර්ක් කරපුවාම ඔයගොල්ලන්ට විනාඩියක වගේ කාලයක් හම්බ වෙනවා ආය ඔයගොල්ලන්ගේ ආන්සර්ස් ටික පස්සෙන් හරි. පළවෙනි ප්‍රශ්න 10ට අපි උත්තර දෙලා ඉවර වුණාම අපිට පුළුවන් මෙතන මේ ස්කෝර් කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒක ටච් කරපුවාම ඔයගොල්ලන්ට එනවා එතන ඔයගොල්ලන් දීපු උත්තරේ සහ හරි උත්තරේ එනවා. පල්ලෙයන් කොළ පාටින් තියෙන හරි උත්තරේ, රතු පාටින් තියෙන අපි දීපු උත්තරේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන පේනවා ටේප් ස්ක්‍රිප්ට් කියලා එකක් තියෙනවා. ටේප් ස්ක්‍රිප්ට් කියලා කියන්නේ අපි මෙතන කන්වර්සේෂන් එක අපිට ඇහුණ එක අපිට පුළුවන් ඒක රිටන් ඩොකියුමන්ට් එකකට බලා ගන්න. දැන් මෙතන අපි ටේප් ස්ක්‍රිප්ට් එක ටයිප් කරොත් එහෙම ඔයගොල්ලන්ට උතන පේනවා එතන ගිය කන්වර්සේෂන් එක සම්පූර්ණයෙන්ම රිටන් ඩොකියුමන්ට් එකක් විදිහට තියෙනවා. ඉතින් ඒකත් ඔයගොල්ලන්ට වැදගත් වෙන ඔප්ෂන් එකක්. අපි මේ විදිහට ඊළඟ සෙක්ෂන් එක ගියොත් එහෙම ඒකත් අර විදිහම තමයි හම්බෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තියෙන මෙතන තියෙන්නේ part 2 එක section 2 එක question number 11 ඉඳලා 20 වෙනකල් තියෙන්නේ. අපි මේකෙත් අපි අර select කරා වගේ දෙකටම answers ටික යවලා බලමු කොහොමද මේක අපි ඉස්සරහට වැඩේ කරගන්න පුළුවන් වෙන්නේ කියලා. ඔයගොල්ලන්ට මෙතන සමහරලාට එනවා මේ ආන්සර් එක ටයිප් කරන්න විතරක් නෙවෙයි ආන්සර්ස් කිහිපයක් දීලා ඒක අපිට සිලෙක්ට් කරන්න එනවා. මෙතන තියෙන එක බලන්න. ඒක තියෙන සිංගල් චොයිස් කියලා එක උත්තරයකට අපිට සිලෙක්ට් කරන්න පුළුවන්. සමහර වෙන මල්ටිපල් චොයිස් කියලා ඒකට ඒකට අපිට ආන්සර්ස් දෙකක් හෝ තුනක් දෙන්න වෙනවා. ඒක චුට්ටක් මතක තියාගන්න. අපි දැන් මෙතන questions 40ටම ආන්සර් කරලා ඉවරයි. ආන්සර් කරලා ඉවර වුණාම ඔන්න බලන්න අපිට ආයෙනවා මෙතන
ඔයගලන්ට පේනවා මෙතන end test කියලා එකක් එනවා. ඒ කියන්නේ අපි මේ test එක ඉවරයි කියලා කියන්නේ අපි end test කියන එක ටික් කරලා බලමු. මෙතන ඔයගලන්ට පෙන්නනවා රතු පාටින් පෙන්නන වැරදි answers. අපි answers 39ක් මෙතන වැරදිලා තියෙනවා. අපි නිකන් just මේ වීඩියෝ කරන්න ඕන නිසා අපි වැරදි answers දුන්නේ. එක answer එකක් හරි ගිහලා දෙන එක තමයි මේ green color එකෙන් පෙන්නන්නේ. ඊට පස්සේ ඔයගලන්ට මෙතන option එකක් තියෙනවා. මේ test එක මට ආපහු කරන්න ඕන කියලා I want to take this test again. ඒක නැත්නම් අපිට පුළුවන් take the next test කියලා අපිට ඊළඟ test එක කරන්න. ඉතින් මම හිතනවා මේ app එක ඔයගලන්ට තමයි වැදගත් වෙයි කියලා IELTS exam එක listening එක කරන්න. මීට කලින් වීඩියෝ එකේ තියෙනවා IELTS එකේ speaking එක කොහොමද අපි practice කරන්න කියලා. ඉතින් මම හිතනවා ඔයගලන්ට ලොකු විදමක් යන්න නැතුව tuition වලට වියදම් කරන්නේ නැතුව මේ app ටික download කරගත්තොත් ඔයගොල්ලන්ගේ IELTS exam එක තව පහසුවෙන් කරගන්න ලොකු උපකාරයක් වෙයි. මේ වීඩියෝ එක හොඳයි නම් මම රික්වෙස්ට් කරනවා ඔයගොල්ලන්ට like කරන්න, මගේ YouTube channel එක share කරන්න. එහෙනම් ආයෙත් දවසක තවත් වැදගත් වීඩියෝ එකකින් හම්බ වෙනකල් හැමෝටම සුබ දවසක්.